ඔයා ගේම කෙනෙක් නම් ඔයාට වඩාත්ම ගැලපෙන Android OS එක තමයි Drock OS එක කියන්නේ. Drock OS එක කියන්නේ ලංකාවේ හදපු පළවෙනි Android OS එක. ඉතින් අද කතා කරන්නේ Drock OS එක ගැන නෙමෙයි. ඔයා ගේමින් කරන්නේ නැති ඔයා Android applications වල වැඩ කරන්න කැමති කෙනෙක් නම් ඔයා graphic designer කෙනෙක් නම් ඔයා online Zoom meetings ඒ වගේම educational පැත්තේ වැඩ කරන කෙනෙක් නම් ඔයාට suitable වෙන Android OS එකක් ගැන තමයි අද වීඩියෝදී අපි කරන්න යන්නේ. ඉතින් ඔයා ගාව තියෙන low end PC එකක් නම් ඔයාට එකම option එක තමයි Android emulator එකකට යන්න නැතුව මේ වගේ Android OS එක use කරලා ඔයාගේ work එක ගොඩක් perfect full කරගන්න කිසිම අවුලක් නැතුව creative විදිහට වැඩක් කරගන්න Android emulator එකකට වඩා Android OS එකක් use කරලා ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. Hi friends, වලවදත් පිළිගන්න අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වගේ Android සම්බන්ධ contents බලා ගන්න අපේ channel එක දැම්ම subscribe කරලා එකතු වෙන්න. හැවත් තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අද කතා කරන්න යන්නේ Bliss OS එක ගැන. ඉතින් වීඩියෝ එක යන්න කලින් කියනවා ගේමින් සඳහා මේ OS එක ඉන්ස්ටෝල් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඒ සිහිනේ අතාර ගන්න. මොකද මේකේ කීමපි ෆීචර්ස් එන්නේ නැහැ. ඉතින් ඔයාට ලොකු ගේම්ස් ප්ලේ කරන්න බෑ. උදාහරණයකට දැන් Free Fire PUBG මේ වගේ කීමපින් එක අවශ්‍ය වෙන ගේම්ස් ප්ලේ කරගන්න බෑ. නමුත් Clash of Clans, Clash of Royale වගේ ටැප් කරලා ප්ලේ කරන ගේම්ස් වගේ ඒවා මේක කිසි ප්‍රශ්නයක් නැතුව ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මම නම් කියනවා ගේම්ස් ගහන්න මොන ගේම් එකක් වුණත් ගහන්නවා ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයාලගේ එකම සොලියුෂන් එක තමයි Drock OS එක. ඉතින් ඔයා YouTube එකට ගිහින් Drock OS කියලා සර්ච් කරද්දී ගොඩක් වීඩියෝස් බලා ගන්න පුළුවන් මේ Drock OS සම්බන්ධව. ඉතින් අපේ ටොපික් එක ගැන කතා කරොත් අද අපි කතා කරන්නේ Bliss OS එක ගැන. ඉතින් Bliss OS එක ගැන කතා කරද්දී තව දෙයක් කියන්න තියෙනවා. ඉතින් මේ OS එක ඩෙවලොප් වෙලා තියෙන්නේ 64-bit computers වලට විතරයි. ඒ කියන්නේ quad core වලින් උඩ එන processors තියෙන computers වලට මේ OS එක install කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අවාසනාවන්ත විදියට Corridor වල සහ Corridor වලින් පහළ තියෙන processors වලට මේක install කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඔයාගේ processor එකේ අනිවාර්යයෙන්ම SSC 4.2 කියන instruction එක තියෙන්න ඕනි මේ Android OS එක install කරගන්න. ඉතින් OS එක ගැන මම වැඩි දුර කතා කරන්න යන්නේ නැහැ. අපි යමු installation process එකට. ඉතින් මේ download කියන බටන් එකක් තියෙනවාට වෙබ්සයිට් එකට ආවම ඉතින් මේ වෙබ්සයිට් එකේ link එක මම පහළ description එකේ දාලා තියන්නම්. ඒ වගේම මේක install කරන්න අවශ්‍ය වෙන install එකේ link එකත් පහළ description එකේ මම දාලා තියෙනවා. ඉතින් download කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට අපි එනවා. ඉතින් මේකේ මේ Bliss OS 11 කියන option එක තියෙද්දි මෙන්න මේ පළවෙනි එක මෙන්න මේ gaps කියලා තියෙන. ඒ කියන්නේ Google Apps තියෙන එක තමයි අපි install කරගන්න ඕනේ. ඊට පස්සේ මේ SourceForge කියන එකට ක්ලික් කරලා ඔයාලට මේකේ ලේසියෙන්ම download කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් download කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ISO file එකක් තමයි අපිට බලා ගැනීමේ හැකියාව තියෙන්නේ. මේක GB එකමාරක් MB 1500ක් වගේ සුළු ප්‍රමාණයක් තමයි වෙන්නේ අනිත් OS වලට සාපේක්ෂව බලද්දී. ඉතින් ඒත් එක්කම ඔයාලට මම කලින් කිව්වා වගේ install එකේ link එකත් description එකේ තියෙනවා. මේ file එකත් download කරගන්න. මේක පුංචි MB 60ක් වගේ ප්‍රමාණයක් තමයි වෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක install කරන්න කියලා. ඉතින් මේකට partition කඩ විකාර කරන්න දෙයක් නැහැ. නිකන් directly මේක install කරගන්න තමයි තියෙන්නේ. ඉතින් skip නොකර බලන්න හරියටම install කරගන්න. ඉතින් ඔයා වෙන OS එක පාවිච්චි කරගෙන නම් අනිවාර්යයෙන්ම වැදගත් වෙන steps ටිකකුත් මම ඉස්සරහට කියන්නම්. ඉතින් ඉස්සලාම මේ install එක run as administrator දීලා ඉස්සලාම open කරගන්න. ඉතින් යන මේ වගේ මේක සුපුරුදු interface එකක් තමයි Android OS users ලට. ඉතින් මෙතනදී මම next කියන බටන් එකට ක්ලික් කරගන්නවා. ඉතින් මේ වගේ message එකක් ඒවි ඔයාලටත්. ඉතින් මෙතන yes කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ මේ Bliss OS ISO ෆයිල් එක තෝරගන්න කියයි. ඉතින් ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත ෆයිල් එක තෝරලා ඕපන් කියන එකට ක්ලික් කරන්න. හරි ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපිට බලාගැනීමේ හැකියාව තියෙන්නේ. ඉතින් මෙතන මේ name කියන එකට ඔයා දෙන්න ඕනේ Bliss කියලා. ඒ වගේම version එකට 11 කියලා මේ විදිහට type කරගන්න. ඊට පස්සේ ඔයාගේ Grub2Win එක install වෙලා තියෙනවා. ඔයා කලින් OS එකක් install කරලා තියෙනවා. Drock OS එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන OS එකක් වෙන්න පුළුවන්. ඔයා install කරලා තියෙනවනේ මේ Grub2Win software එක හරහා. ඉතින් මේ පැත්තේ පේන Grub2Win software එක ඔයාගාව තියෙනවා නම් ඔයා මේ ටික් එක turn off කරන්න නැත්නම් මේක on එකේ තියාගන්න. ඊට පස්සේ මේ දෙවෙනි ටික් එක කෝකටත් අයින් කරන්න. මොකද gear lock එක අපිට වැඩක් වෙන්නේ නැහැ Bliss OS වගේ OS එකකට.
ඊට පස්සේ මෙන්න මේ other fs කියන එකට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ OS එකට කොච්චර ඉඩ ප්‍රමාණයක් දෙනවද කියලා මෙතන සිලෙක්ට් කරගන්න. ඉතින් මම රෙකමන්ඩ් කරන GB 8ට වඩා දෙන්න ඔයා මේ OS එක දිගටම යූස් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම්. හරියානිති වල ටික වෙලාවකින් මේ වගේ ඉන්ස්ටොලේෂන් සක්සස්ෆුල් කියලා මැසේජ් එකක් බලා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී ෆිනිෂ් දෙන්න වීඩියෝ එක ස්කිප් කරන්න එපා ඉවර නැහැ තාම. ඉතින් මම කලින් කිව්වා වගේ Drock OS වෙන්න පුළුවන් වෙන Android OS එකක් වෙන්න පුළුවන්. Grub2Win එක හරහා ඉන්ස්ටෝල් කරගෙන ඉන්න කෙනෙක් නම් මේ ස්ටෙප් එක අනිවාර්යයෙන්ම කරන්න. ඉතින් ඔයා ඉස්සලාම Grub2Win එක සර්ච් කරලා හරි ඩෙස්ක්ටොප් එකේ තියෙන අයිකන් එක හරහා ඉස්සලාම මතක ඇතුව Grub2Win එක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මේ විදිහට ඕපන් කරගන්න. ඉතින් Grub2Win එක ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී වා manage boot menu කියන එක යන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඇති මෙතන මගේ OS කිහිපයකම entries මෙතන බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙතනදී වා ඔයාගේ කලින් තියෙන OS එකත් අනිවාර්යයෙන්ම ඇති. ඉතින් ඒකත් තියෙද්දිම බලමු කොහොමද මේ Bliss OS එකත් මෙතනට දාගන්න කියලා. ඉතින් මෙන්න මේ add a new entry කියන එකට ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට එනවා අපිට ෆෝම් එකක් වගේ පොඩි පුරවන්න. ඉතින් මෙතන ටයිප් එකටවත් දෙන්න ඕනේ මේ Android කියන එක. ඉතින් Android කියනට දීලා මේක ටයිටල් එකටවත් Bliss OS කියලා මේ විදිහට ටයිප් කරගන්න. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි select new Android kernel කියලා. ඉතින් මේකට ක්ලික් කරන්න. මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ විදිහට ෆයිල් බ්‍රවුසර් එකක් ඕපන් වෙවි. ඉතින් මෙතනදී ඔයා local disk C එකට හරි ඔයා ඉන්ස්ටෝල් කරපු path එකට යන්න. ඉතින් මම මෙතනදී Bliss OS කියලා සර්ච් කරගත්තේ මෙන්න මෙතන. ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මේක ඕපන් කරගන්නවා. ඉතින් මේකේ තියෙනවා kernel කියලා ෆයිල් එකක්. ඉතින් මේක ඩබල් ක්ලික් කරලා මෙතනට මම attach කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙච්චරයි කරන්න තියෙන්නේ මේක okay දෙන්න. ඊට පස්සේ මෙතනත් apply දෙන්න. ඊට පස්සේ ඔයාලට බලන්න ඔයාගේ මේ වගේ set EFI firmware boot order කියලා option එකක් තියෙනවා. ඉතින් බලන්න අනිවාර්යයෙන්ම මේකේ ඔයාගේ මෙන්න මේ විදිහට මේක default වැටලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාගේ default වැටිලා නම් මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් Grub2Win EFI කියලා උඩින්ම බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක okay දීලා save කරගන්න එක. හරියාලුනි දැන් ඉතින් අපේ OS එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. දැන් අපිට තියෙන රීබූට් කරලා බලන්න කොහොමද අපේ OS එක ලුක් එකක් ගන්න කියලා. ඉතින් අපි දැන් බලමු OS එක රීස්ටාර්ට් කරලා කොහොමද මේක ලුක් එකක් ගන්න කියලා. හරියල්ලා ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් ඉන්නේ අපේ Bliss OS එක. ඉතින් මේක සාර්ථකව ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඉතින් ඔන්න වෙනකොට මේ විදිහට අපේ බලා ගන්න පුළුවන් වෙයි අපේ launch එක මොකක්ද කියලා අහනවා. ඉතින් මම කැමති මේ launch කියන මේ mode එකට. ඉතින් desktop mode එකත් ඔයාලට අවශ්‍ය නම් use කරන්න පුළුවන්. desktop එකක් වගේ ඊට පස්සේ ඔයාගේ මේකේ interface එක customize කරගැනීමේ හැකියාව ඔයාලට ඊට පස්සේ මෙතනදී බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යානවලට බලා ගන්න පුළුවන් වෙයි මේක අපේ Android OS එක Bliss OS එක. ඉතින් හරිම සාර්ථක විදිහට මේක ඉන්ස්ටෝල් වුණා. ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක Android version එක බැලුවොත් ඔයාලට බලන්න පුළුවන් Android 9 එක තමයි මේකේ තියෙන්නේ. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට Android experience එක ලබා ගන්න පුළුවන් maximum මේ Android OS එකෙන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ වගේ ගොඩක් ෆීචර්ස් මේකේ තියෙනවා. ඉතින් OS එක ගැන රිවිව් එකක් ඕන නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේකේ ඔයාලට අවශ්‍ය ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන හරිම ලේසියෙන් ඒවා හරහා ඔයාලට මේකේ වැඩ කටයුතු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් OS එක ගැන ප්‍රශ්නයක් තියෙනවා ඔයාලට පුළුවන් අපේ WhatsApp group එකට join වෙලා මේ දේවල් ගැන දැනගන්න. අපේ admins line ඔයාලට අහන්න පුළුවන්. ඒ වගේ මේකේ ඉන්ටර්නෙට් කරන කනෙක්ෂන් එක ගැනත් කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකේ Wi-Fi කනෙක්ෂන් එකත් වැඩ. ඒ වගේම ආර USB tethering සහ RJ45 වගේ කේබල් සරහත් මේකේ ඉන්ටර්නෙට් එක කනෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ඔයාලට සුබ දවසක්. ජය